ලෝරන්ස් ඉන් කොහමද? ඔන්න එහෙනම් අදත් ගෙනාවා තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මං අද ප්ලේ කරන්න හදන්නේ ෂවර්මා කියොස්ක් කියන ගේම් එක. Shawarma kiosk. Let's start with the basics. Step 1. Turn on the grill. Customers just love their shawarma hot. අපි කියපු විදිහට කරමු. Great. Now open the window. Let everyone know you're ready. Okay. Before serving, be sure to read the safety rules. They're super friendly, just like we are. And while you wait, feel free to watch TV or listen to the radio. Music keeps the mood up. Friendly reminder, don't look into their eyes. It's more fun that way. Have a wonderful shift. Smile, serve, and everything will be just perfect. They're already on their way. මේක තියෙන්නේ ඔය කොලේ තියෙන ෆ්‍රෙන්ඩ්ස් මූණක් නෑ එක්කන. හරිද? ඌ ආවොත් එහෙම උගේ ඕඩර් ගන්නලු. හැබැයි උගේ මූණ දිහා බලන්න එපාලු. ඕඩර් අරන් මේ ඒක දෙන්නලු. ඒක කිසි ප්‍රශ්නයක් නෑලු. හරිද? ආ ඩෙල් ආවා. ඊ ඌ නිකන් මොකෙක් වගේද? කවුද බං මේ එකා? හරි. මොකද්ද දැන් කරන්න තියෙන්නේ? අපි බලමු. මොකද්ද දන්නේ අරන් ඉන්නේ. දැන් මොකද මේ? ආ මේ මොකද්ද? මොකද්ද මන්ද? හරි. ආ මේ ක්ලෝස් කරන්න. I work at the gas station nearby. ආ උගේ ළඟ යන්න ඕනේ බං. Give me මං one මහා shawarma, මෝඩයා කෙනෙක්. extra sauce. Sure thing, 150. 115. Ooh. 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 හරි යාළුවේ ලැවිස්ට මොකක්ද දෙයක් ගත්තා. මේ ෂවර්මා කඩේ නේ වැඩ කරන්නේ. හරි. Add sauce. Sauce එනවා මේවා. ඊයපුවා. මේ අනින් දැම්මා. එල්ලක් කිරි. පස්සේ add cheese. ඌ චීස් උත් දානවා. අපි ෆ්‍රෙන්ඩ්ස් මං කෑයක් කියෝ. ඕ ඕ තල්ල තල්ල පල් තල්ල. නෑ, ඒ තමයි කරන්නේ. අපි මීට් මේ මොකද්ද? ආ මේක කැරට් එක තමයි මචං මීට් තියෙන්නේ. හරි හරි. අපි කියන්නේ මෙහෙන් කපන්න. ඕ හරිම සංයෝගී. කැපුවද? ඔව් ආවේ නෑනේ. ආවද? ආ යාළුවා ඇවිල්ලා යාළුවා මම මහා මෝඩ හරකෙක්. හරි දැන් කියන්නේ මොකද්ද? විශේෂම කාරණාව රෝල් කිරීම. Here you මේ go. දැන් ඔයා කටේ ගහන්න කන්න. Ma'am, better than our vending machine. ආහා වෙන්ඩින් මැෂින් වැඩිය මගේ කෑම රසයිලු ෆ්‍රෙන්ඩ්ස්. මං මොන හොඳ නැද්ද? අර මේ. ඒ ඔව් ඔව් ෆක්. පස්සේ කොපියක් වැදුනොත් එහෙම මේක ඉවරයි. තව කවුරුවක් එනවද? ඌ එනවා යාළුවේ. ඒ ඌ නෑ මොකද්ද වගේ? ඒ දැන් කාටේ මාස් කෙනෙක් වගේ. අය මොකද ඔය ගිහිල්ලා බලමු. හොල්මනක් ඈ අය යාළුවේ කාටේ මාස් කෙනෙක් අම්මා. ඕ ෂින්චොන් හා හියාව් චුන් චා හියෝ හා අම්මා එම කාගේ ගහන්නේ කෙලින්ම අම්මෝ උගේ සයිස් එක අම්මා. ඒ මොකේ ටක්කේ තියෙන්නේ මොකක් කරාටේ ගහන්නේ හරිද? ටක්කේ ඉබ්බ යාළුවෙක් කරාටේ ගහන යාළුවෙක්. යාළුවෙක් නෙමෙයි මේ දැල්ලයක් හරිද? මූ මගේ යාළුවෙක් නෙමෙයි යාළුවෙක්. Hiya, one shawarma. Training is nothing without food. Ooh, okay. All right, that will be 150. 150. අර යාළුවේ මේ ගෝවා කියනවා මේ අන අම්මා අසින් යමු ෆ්‍රෙන්ඩ්ස් මේ කරාටේ මාස් කෙනෙක් නිසා හොඳ දෙන්න ඕනේ නැත්තම් ඌ මාව ගහයි උස්සලා පොළේ හරිද? ගෙම්බ ගැහුවා වගේ. මේ ලැවිෂ් එක ඉබ්බා සෝස් ගත්තා. මේ දැම්මා චීස් ගත්තා. මේ දැම්මා. පස්සේ සැලඩ් ගත්තා. මේක දැම්මා. අම්මා ආ ආ 오 예 අම්මා හොයිචොන් චින්නෝ චින් චුන් චුන්. අපි මේ මොනවාද මේක ගත්තා. අම්මා ආ මේක දැම්මා. දැන් මේක දැම්මා. ඊට පසුව රෝල් කරා. දැන් ඔයා මේ කන්න. මගේ කිසිම අමනාපයක් නෑ ඔයා මේ කෑවා කියලා. කාලා හොඳයි කියන්න. Os. ඔස්. With this shawarma, I reach true strength. අම්මා ඒ අනේ මගේ ෂවාමා වල ශක්තිය යාළුවේ. මගේ ෂවාමා වල ශක්තිය. මේ ගිහිල්ලා බලන්න මොන වගේ රෑල්ලක්ද කියලා. අන්න ඌ ගියා නේද? ඌ ගියා යාළුවේ. ආ නෑ ඉන්නවා. ආ යන්න යන්න. එක්ක අපි ඔච්චර දුර යන්න ඕනේ නෑ. කවුරු හරි එනවද බං තව? අපි මෙහෙම ඉමු යාළුවේ මේ මොන මගුලක්ද ඒක? යාළුවේ ඉස්සර අලුත් channel එකේ දිගටම වීඩියෝස් එනවා. ඒක නිසා subscribe කරගෙන ඉන්න. අන්න නෑල්ල එනවා. ඔන්න එනවා එළ නෙමෙයි යාළුවෝ බීපු ආ අම්මා බීපු නෑල්ල ආවේ. Hiya, one shawarma. ඈ? Training is nothing without food. මො아? All right, that will be 150. වහපන් මේ ෆ්‍රෙන්ඩ්ස් ඇයි දන්නා මං ඇවැහුවේ? උට කියන්නේ ගෑනු කටහඬ. ඔය How can a warrior train without shawarma? අනේ පළයන් බං යන්න මේ බීපු එක් කොහොමද මේ ට්‍රේන් කරන්නේ? බලහන් මේ බලන්න පුළුවන් නේ බලමු. ආ උන් ගිහිල්ලා යාළුවේ. අනිත් පැත්තේ උන් නෑ. අන්න දැල්ල ආවා. උගේ කිසි වෙනසක් පේන්නේ නෑ. මේකේ ඉරක් නම් කියනවා ඒ හැටි වෙන්නේ. අපෝ නයිට් විෂන් කැතයි බං. අපි උන්ට දෙනවාද? අඩෝ. මම අන්න මේ ඌ ඇවිල්ලා ඩොපල් ගෑන්ග් කෙනෙක්. One ඒ ලියොනල් මැසි. Regular one. Lionel මොකද්ද? Any extras? Messi වගේ බං. No extras, just make it fast. Got it. That'll be 150. ඒ කාට කොටයි වගේ සීන් එක. අන්න අන්න කායක් ගියා. ඒක අර කොටයි වගේ. අර යාළුවෝ අපි හදමු යාළුවෝ. ඔයාලට නෑ අපි ලැවිෂ් හදමු. මට හිතෙනවා මෙයා ඇක්ටර් කෙනෙක් කියලා. හරි මොනවාද මේ? ආ සෝස් දැම්මා. චීස් දැම්මා. පස්සේ සැලඩ් දැම්මා. මස් දැම්මා. දැන් විශේෂම අංගය රෝල් කළා. දැන් මෙසි මහත්තයා ඔයාම ෆුල් මේ හැපෙන්න දාලා මම කන්න ඕනේ. මම ගොඩක් රසයි. නේද? කන්න. Here's your shawarma. හරි. Good. I good. අය ඌ හොඳයි කිව්වා. හැබැයි මම මීට වැඩිය දෙයක් බලාපොරොත්තු වුණා. අයාළුවේ මේ ඉන්නවා මම. වාව් මං හරි ලස්සනයිනේ. ඕ මං ඉන්නවා යාළුවේ මෙතන ලස්සනට ඉන්නවා. අපි බලමු. මේ කවුරුත් නෑ යාළුවේ. මං යා ඔළුව ලොකු වැඩි අන්න ලැල්ල එනවා. නෑ ඌ නේ ආ මොකද්ද ඔමේ? ඈ ඌ මොකෙද්ද මේ? Who is that people? One shawarma. Haven't eaten all day. ආ මම මොනවද කාලා All නෑ. right, that will be 150. හරි. Start with lavish. ඌ නේ එහෙනම් අමුතු පාටක් තියෙන්නේ ඈ. බලමුකෝ. ඌ. ඌ. ඈ ඈ. What's that noise? What? මොකද්ද ඒ අරේ? මේ මගේ මේ කන කැට ගන්න එන්න එපා හරිද? මං ගොඩක් මහන්සි මේවා කරන්නේ. යාළුවෝ මම ලැවිෂ් එකක් දීලා යවමු යාළුවෝ, එක්ක මූ ඩබල් කරන්නේ නේද? යමු යාළුවෝ මූ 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 එත. ඒ අපි ඩබල් ගෑගර් කෙනෙක් කෑම දුන්නොත් මොකද්ද දන්නේ නෑ නේ වෙන්නේ. ඌ අපේ මරනවද? එහෙම තියෙන ඇක්ටිං ඌ අපේ මරනවයි. චීස් දැම්මා. සැලඩ් දැම්මා. මස් දැම්මා. Here you go. I know you farted in my food. I You're lucky I'm hungry. Ma'am, what's that smell? What's that smell? ඔව් මුන් එන මේ මඟුල අල්ලලා දැන් මගෙන් අහන මොකද්ද ඒ සද්දේ කියලා. මූ මේ එන මේ මඟුල අල්ලන්න දෙයක් නෑ. අපි ඊළඟ කස්ටමර් එනකම් බලාගෙන ඉමු යාළුවේ. අපි මස් ටිකක් කපනවා. මේ යාළුවේ මස් කප කටා මොන ඒ තට්ටයා ඔබ ගහනවා තට්ටයා හරිද? No grill. Got it, 300. මස් නැතුවද? ඇයි මුන්ට ෂවර්මා දෙකක් ඕන වුනේ? මං හිතන්නේ යාළුවේ වයිෆ්ට දෙන්න නේ. හැබැයි මූ ආපු විදිහම අය අවුල්. කමක් නෑ අපි ඈ මොකද්ද ඒ සද්දේ? What's that sound? අපි යාළුවේ මම ඉවරයි යාළුවේ හරිද? දෙනවා බලපන් මේ මොකෙද්ද කියලා. ඒ who is that? Oh no no no. පලයන් බං යන්න. යකෝ උගේ ඇගේ පේකෙත් ඔය දෙල්ලිලා ඉන්නවා. Two shawarma I was about to order and you Oh. slammed the window? Unbelievable. ඔව්. මේ පෙරේතයන්ට කෑම දෙන්න බෑ මේ. අය මේ මම මේ ආයිම සුද්ධ පරිසරයක් තබාගෙන ඉන්න තැන. ගිහිල්ලා යාළුවේ. අඩෝ ඩොල. ඒ කියන්නේ මචං ඩොලට කක්කුවන්නා කියන්නේ එතන මොකක් හරි මේ භූත බලවේගයක් තියෙන්න ඕනේ බං. කලින් මේ මෙන්න මේ දොර තට්ටු කරා නේද? දැන් ඒව නෑ. දැන් නෝමල්. හරි. හරි අපි බලමුකෝ. යාළුවේ මං නිකන් ලැගිෂ හදා ගන්න වෙයි නේද? මේවා මං කවුරුත් ගත්තේ නෑනේ. පිපිඤ්ඤා ගෙඩිය එහෙම කන්නවද? අම්මා. ඒ කවුද ඒ කවුද ඇවිල්ලාද? ඌට ඇවිල්ලා එනවා. ඌ මම හිතන්නේ හැරලා බලමු. ඒ ඕ නෝ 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 බබා මූණ. ඒ ඈ ඈ Oh my God. මේ මොකද්ද මේ? ඒ මේ මොකද්ද ඔය? ඒ ඌ ඒ කලින් හිටියේ නෑ. එහෙනම් ඌ තමයි මූණක් නෑ කිව්ව ඩයල් එක. ඕ. ඒ අස්සේ මේ මෙන්න මේක ඇවිල්ලා. මොකාද මේ? Who is that? Who the hell are you? අම්මෝ මේ අනන් සුතුයි ඈ. මේ මොකද්ද මේ? අඩෝ ඉවිච්ච ඇඳුම් මැද නේ ඇවිල්ලා ඉන්නේ සස්පිෂස්. සමහර යාළුවේ හිඟන්නෙක් වෙන්නේ. අපි ඇරලා බලමු. අම්මෝ. ඈ ඈ ඈ what the hell? යාළුවෝ ඌව බය වෙන්නේ නෑ අප්පා. මම කොහෙද ඌව බය වෙන්නේ? මේ මොකද මේ වුනේ? ආ හරි. මේ බය වෙයිද ඌ? මේ මූ මොකද්ද දන්නේ නෑ නේද? දැන් මේ එළියේ ඉන්න එකාගේ ඇඟ ගෑනු කෙනෙක්ගේ වගේ. මූණ පිරිමි කෙනෙක්ගේ වගේ.. යාළුවෝ ගිහිල්ලාද? ඌ යන්නේ නේ. බලන්න බලන්න. ඒ තාම ඉන්නවා බං. අඩෝ කවුද බං මෙහෙට ඇවිල්ලා? ඕ මයි ගෝඩ්. හැබැයි මෙයාගේ වෙනසක් තියෙන්නේ නෑනේ හිඟන්නෙක් වෙන්නේ නේ. අපි බලමු නෑ. One shawarma, please, and make it quick. කට හදක් I'm already late because of work. Long shift? Long. Yeah, boss kept me overtime again. At least I'll get some food before heading home. Something else? Something Soda. else. Soda. Got it. The soda is 50, total 200. අපි මොකද දෙමුද මොකද කියන්නේ? මේ නෑ නෑ මචං මෙහෙම දෙයක්. මෙයා මූණ නෑ එයා ගැන ඉබ්බා. මං ඌගේ මූණ කැමරාවෙන් මං ඌව දැක්කේ නෑ. නෝමල් එකේ ඉන්නවා එයා මං දැක්කේ. හරි යාළුවේ ඔය අම්මන් දෙන්නම් හරිද? ඔයා මේ ගෑනු ළමෙක් නම් පිරිමි ළමෙක් නම් මගේ ෂවාමා වල රසය ඔයා දැනී දැනෙනවා. දැනී දැනෙන්නේ. අඩෝ නිකන් මූ වගේ බං. එක්ක මම මේක වහන්න ඉන්නවා. කමක් නෑ අපි මොකද දෙමු. ඒ හැකි වෙන්නේ යාළුවේ මේ ගේම් එක හදපු එකාගේ වැරද්ද මං කියන්නේ. දැන් මේ රෝල් අලා දැන් මම මේක කන්න. වෙන දේවල් එපා කන්න. ආ සෝඩා ඕනේ නේ. ඒ යාළුවේ සෝඩයක් ගත්තා. ආ සෝඩා එක Here's yours. ඔටෝ එනවා මේ එනකොට. Good. Good. දැන් මොකද්ද සද්දේ? නෑ ඌ ගියානේ සද්ද ආවද? මොකද්ද ආවේ බං? Congratulations. You've finally been accepted for the night. දුවා මේ සද්දේ. අපි බලමු. අපි මේ ක්ලෝස් කරලා එමු යාළුවනේ හරිද? කෑල්ල ආවා බස් මේ කැමරාවේ අන්න ආවා අර කෑල්ල. මේ පැත්තේ ක්ලීන්. හරිද? ඈ? ඒ අත. ඒ මෙන්න මූ මෙහෙන්ට ඇවිල්ලා. බුදු අම්මේ මගේ අම්මේ. That's 150. ඒ මූ පොළව පලාගෙන එන්නේ මාව ඇදන් යන්නද කොහෙද? මේ කවුද මේ අපායේ යම රජ්ජුරුවෝද? යාළුවේ යම රජ්ජුරුවෝ ඇවිල්ලා යාළුවේ ඉන්නේ ඇයිද? පොළව පලාගෙන මාව ඇදන් යන්න හදන්නේ. අයියෝ මේ. අඩෝ මූණක් නෑ බං. නිකන් මොකද්ද වගේ හතක් වගේ මූණක් තියෙන්නේ. අඩෝ. අම්මෝ. හත්තක් වගේ මූණක් බං තියෙන්නේ. හරි මං ඒ වැඩක් නෑ. මං හිතන්නේ ඌ එළි එන්නේ බං මේ අපි මොනවා හරි වැරැද්දක් කරාම. ඒ කියන්නේ අර කලින් ආපු කස්ටමර් මේ ස්කින් ඩොග් කෙනෙක්. හරි ඩබල් කෙනෙක් හරි. එහෙනම් යාළුවේ මෙයා ඉන්නේ ඒ විදිහට. ඒ මූ අත මිමි ඉබ්බා. Totally made my evening. ඒ යනි මේකි ඩබල් ගැඟර් නේද? Oh no way. ඒ මූ තව උඩ ආවා. අපි යාළුවේ අද මං ඉවරයි නේද? අද මම කනවා කෑම ආයෙ නෑ ලොවෙත් නෑ වෙන්න. ඕ අඩෝ. උගේ හැටි බලහන්කෝ. අඩෝ තව දැල්ල ආවා. One shawarma, please, and make it quick. I'm already late because of work. Long shift? තව Yeah, එකෙක් boss kept me overtime again. තව එකෙක් At least long I'll get shift some එකේ. food before heading home. අඩෝ නම් මාර Something else? භයානකයි බං. අඩෝ. Soda. Got it. The soda is 50, total 200. මූ නිකන් ඇයි අන් අර ලෑල්ල එනවා සමහර මූ වෙන්නේ අපිව මාන්න එන්නේ. හරිද? මූ තමයි අපිව මාන්නේ. අපි මෙයාට හදමු. බලමු මොකද වෙන්නේ කියලා. මං මාර ක්‍රීපි බං මූ. ඉතින් හැබැයි මුලින්ම ඔහොම එකක් තිබ්බේ නෑ නේ. ඒකමයි මූ එපාරම ඇවිල්ලා ඉන්නේ. අනේ මගේ පැටියෝ ඔයා ගහක් වගේ පැලවෙනවද? අනේ පැලවෙනවා නම් මේ මං ෂවර්මා එකක් දෙන්න හරිද? අපි දෙන්න මේ මේ මොකද්ද මේ සාක් මොකද්ද? මේ කිව් සාකච්ඡාවක් කරමු හරිද? අපි දෙන්න යාළුවෝ විදිහට සාකච්ඡාවක් කරමු හරිද? මම ෂවර්මා එකක් දෙන්නම්. ඔයා මෙතනින් චුට්ට බංගස්ථාන වෙලා යන්න හරිද? හරිද? ඔයා ඕන මං ෂවර්මා එක දෙන්නම්. හරිද? මගේ කිසි අවනාවක් නෑ ෂවර්මා එක දෙන්න. මේකේ මොකේද දන්නේ නෑ. හරිද? ඔයා මගේ පැටිය ඒ යන්න හරිද? හරිද? මං ඕන මෙන්න මේ ෂවර්මා ඔයා දෙන්නම්. හරිද? මෙතනින් සෝඩා කප් එකක් ගන්න බැරිද? බෑ. ඇයි බැරි? ආ දැන් ගන්න පුළුවන්. ගත්තද? ආ ගත්තා. Here's your. Good. මොනවද? නෑ. හරි. Turn out the bell light. මේ මුලා යන්නේ. අම්මෝ ය ය ය ය ය ය අම්මෝ තව නම් ඉන්න බෑ. යාළුවා අපි පළවෙනි දවසේ ෂිෆ්ට් එක ඉවර කරලා ඉන්නේ. දැන් මම මේ බස් ස්ටෑන්ඩ් එක යන්න ඕනේ. බස් එක එනවද එන්නේ? එන්නේ නැද්ද කියන්නේ මොකද්ද කියන්නේ එන්නේ නැද්ද? බස් එක. ආ මේ එනනේ බස් ස්ටෑන්ඩ් එක. මෙතන වෙන්නේ යාළුවේ. Day 2. ඕ දැන් මං යන්නේ මචං අලු ගිහිල්ලා ඉන්නේ. දැන් අනේ මගේ කඩේ W නෙමෙයි ඉන්නේ M ඈ. නෑ නෑ නෑ. M නෙමෙයි ඉන්නේ W ඈ. අම්මෝ. අඩෝ නෑ මුන් තාම ඉන්නවා. අම්මෝ මම හිතුවේ ඌ යන්න ඒ කියලා ෆ්‍රෙන්ඩ්ස්. ඌ ගිහිල්ලා නෑ ආයෙද. ඌ ගිහිල්ලා නෑ, ඌ තාම එන්ටලාම ඉන්නවා යාළුවේ. මූ ෆ්‍රෙන්ඩ්ස් අපි ළඟ එහෙම අපිව මරයිද? චෙක් කරලා බලමුකෝ. බලමුකෝ. නෑ නේ. නෑ නෑ එහෙම නෑ යාළුවේ. මූ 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 එහෙම නෑ. මම ෂවර්මා කෑල්ල උන් දුන්නා යාළුවේ හරිද? අන්න නෑල්ල ඇවිල්ලා ටැක්සි කරලා බලමු. කවුද ඔයා? ආ හරි. Hi, one shawarma, please. හරි. That's 150. 150 Great, දෙන්නවා. thanks. It already smells amazing. ඒක තමයි යාළුවේ මගේ ෂවර්මා මේ කවුද මේ උසේන් බෝල්ට් කාලාමයි මේ ඒකන් දුරක් දිව්වේ. ඒ කියන්නේ මේ මූ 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 එන්නේ හරිද? මගේ ෂවර්මා මූ අද මේ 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 වද අප යන්නේ. මේක තමයි එලිසබෙත් රෙජිනා කන්නේ හරිද? මේ මූ මාර ක්‍රීපි බං. අයිද සෝස් දැම්මා, චීස් දැම්මා, රැඩිස් දැම්මා, මස් දැම්මා. මස් ඉවරයි යාළුවේ. අපි මොනේ මස් ටිකක් කපා එනවා. අපි මස් කපන ගමන් මේ කියමු. මෙන්න මෙහෙමයි හරිද? ඔබ මොකෙක් වුණත් මෙතනින් ගියේ නැත්නම් මේ ෂවර්මා එක ගහන ඔබේ කටේ හරිද? ඒ කිව්වේ නෑ යන්න එපා. හරිද? ඔයා මේ බොරු මාසෙ දාන්න එපා. ඌ සාතන්ද දන්නේ නෑ නේ. සාතන්ගේ ආච්චි වෙන්නේ. Here's your order. මේක ඔයා කන්න. Perfect. කාලා මම වද නොදී යන්න. එන්න එපා ආයෙ ආයි. ඇයි එන්න එපා? මූ ලොකු නෑ එන්න එපා. අපි මේ වහලා යමු. හරිද? බෝ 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 ලොකු එහෙමනේ මං බලාගන්නේ. ආපෝ අන්න අපේ ආයේ ගානක් එනවා. අනේ මට හරි බය හිතුණා. අන්න දැල්ල ඇවිල්ලා. ඌ මොකෙද්ද ඌ? ඒ ඌ නිකන් කවුරු වගේ. අපි උට අවිමුද මචං දොර. දොර නෙමෙයි මේ අපි උගේ ඕඩර් එක ගමුකෝ. මොන ජාති දැල්ලක් වුණත් මචං සල්ලි වටිනවනේ. Please, one for my buddy. Got it. 300 for both. ආ හරිද? මං හිතන්නේ අපි මේ ගහලා ඈ බං. එකක්වත් පේන්න නම් නෑ යාළුවා. හරිද? මුන් මොන වගේ දැල්ලක්ද දන්නේ නෑ. මේ හිම වැටිලා නේ. මේ හිමද? මේ මූ ආපු නිසා මෙහෙම වෙලා ඉන්නේ. අලුව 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 ගැන පේනවා බං. අම්මෝ හරි භයානකයි. හරි. මෙන්න මම කරන්නේ නේද? රොකියක් ගන්නවා. පිය කියන. සෝසුත් ගන්නවා. සෝස් දානවා. චීසුත් ගන්නවා. චීස් දානවා. සලාද ගන්නවා. ඒවත් දානවා. මස් ගන්නවා. මසුත් දානවා. මේ මම ගන්න බෑ යාළුවා හරිද? මේ අපි මෙහා දැන් මෙහා දෙමු නේ. ඉතින් වැරද්දක් නෑ යානේ. හිම වගේ වැටිලා ඉන්නේ මොනවද දන්නේ නෑ. දැන් ඔයා මේ රෝල් කරලා කන්න. ඈ තව එකක් ඕනේද? පුදුම ගෑනවා නේ කන්නේ. හරි ඒක කලින් විදිහටම හදමු. හරි දැන් මේ රෝල් කරලා ගමන් හිතන්න ජීවිතේ අනියතවාය. Here's your shawarma. හරි කන්න. Thanks, man. He'll be jealous I got the bigger one. Oh, bigger one. ලොකු නෑ නේ ලොකු වෙන්නේ නෑ. හරිද? තාම කවුරුත් ඇවිල්ලා නෑ. අපි බලාගෙන ඉමු. කිසිම ඇනෝමලි එකක් පේන්න නෑ. ඕනට ඒ මෙන්න මූ ආයි ඇවිල්ලා. දැන් එකපාර ආව නේද උඹ? ආයි ආවේ. නෝමල්ද? නෝමල් වගේ නේ. Long day on ඔබ මූ නෝමල්. One shawarma and soda. Sure, that'll be 200. Just a moment. ඒ යා හිම හැම අනලක්ම යාළුවේ. All right, බලමු. I'll wait. හරි. මූ නිකන් සස්පිෂස් වගේ මට. කමක් නෑ අපි හදමු. ඔව්. ආයි බලන්. අපි බලමු යාළුවා අපි මේ ගේම් ඉවර කරන්න පුළුවන්ද කියලා. හරිද? මේ අනේ මේක ඉන්නේ. ඇයි දෙන්නේ බැයි? ආ. මු කලින් ඒ මෙහෙමද? ඔව්නේ. සෝඩා can එකක් ගත්තා, පෙප්සි බෝතලයක් නෑ. එපා මේ සද්දෙ එහෙම ඈ. Finally, some warmth. You saved my night. නෑ ඒක මෙන්න මේ සද්ද ඇහුණා. හරිද? මූ ආවේ නෑ. කියන්නේ ඌ නෝමල් කෙනෙක්. මේ බෑ නම් කිසිම ප්‍රශ්නයක් වුණේ නෑ යාළුවේ දැන් ගොඩක් වෙලා ඉඳන්. උනේම නෑ. අන්න අක්කා කෙනෙක් ආවා. අක්කා කෙනෙක්ද අයියා කෙනෙක්ද මන්ද? ඔබ ඉන්න බෑ හරිද? මම ෂවර්මා කෑල්ල උත් දීලා එන්නේ. Not grilled, please. Sure, that will be 350. ඒ අක්කගේ අත් දෙක කොටයිනේ. අන්න ආ යනවා. ඒ අත් දෙක කොටයිනේ. මම හිතනවා නෝමල් කියලා. ඒ හැකි වෙන්නේ ඉනේ නේ යාළුවා අත් දෙක ඔය ලෙඩ හැදිලා මං හිතන්නේ. මම යාළුවා අපි හැමෝම ලෙඩ හැදෙනවා හරිද? එහෙම වෙන්න යන්නේ නෑනේ මම. දැන් මේ. සුබ මොහොතින් රෝල් අලා ගහගත්තා කටේ. තව එකක් ඕනේ. අපි ඒක අනමු. මස් ඉවරයි ඒ පාර. අයියෝ. ඌ මේ පුවතේ ඉන්න නිසා මස් ඒ නෑ යන්න බෑ. ඉතින් යාළුවේ ඔයා අනිවාර්යෙන් මේ වෙනකොට මේ වීඩියෝ බල බල නම් ඉන්නේ. අනිවාර්යෙන්ම වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න. අනිවාර්යෙන්ම මම මේ වගේ වීඩියෝස් දිගටම ඕන සබ්ස්ක්‍රයිබ් කරලා කියන්න. දැන් මස් දැම්මා සුබ මොහොතින් රෝල් කරා. රෝල් කරලා ගහ ගන්නවා කටේ. කටේ ගහ ගන්න නේද? පෙප්සි බෝතලයක් ඕනේද? ඔව්. කො ආවේ නෑ. Something was forget. කෝ දෙන්න බෑනේ බං. හරි, හරි. Here's your shawarma. Okay. Thanks. My friend's waiting outside. ඔයා යන්න යන්න, ඔයා යන්න. Holy shit. ඒ ඔයා ගොඩක් ලොකු වෙලා නේද? අනේ අම්මේ. ඒ මූ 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 කොහොමද? ඒ කියන්නේ මං තව එකයි වරද්දන්න ඕනේ හරිද? මම ඉවරයි. මූ මාව මරන්නවා. ඔයා මම ඔයාට ෂවර්මා කෑල්ල දුන්නානේ අනේ. ඇයි ඔයා මම මෙහෙම යන්නේ? මූ මූණේ කැත. මූණක් නෑ මුට. මම අප්‍රසන්න නෑ. අම්මෝ ඕනි අනි මොකක් කවුද අර ෆ්‍රැන්කස්ටයින් වගේ. ඌ අම්මේ. තව ඇවිල්ලා ඉන්න මේ බලමු. හරි. ඔක්කොම සිම්පල්. ඔයා එන්න එපා හරිද? මම ඔයාට ගහනවා බටර් හැන්දෙන් හරිද? බටර් හැන්දෙන් ගහන්නේ. හැන්දෙන් ගහන්නේ හරිද? හැන්දෙන් ගහනවා හරිද? එන්න එපා හරිද? ඒක නිසා අම්මෝ. අඩෝ මිනිස්සුත් දයි බං මූ මෙතන ඉන්නේ. Hi. මේ One අක්කා කලින් shawarma, ආවා නේද? please. That's 150. Great, ඉතින් මෙයා thanks. ගැන It already ගණන් ගන්න smells එපා නේද? amazing. ඒක මගේ ෂවර්මා හරිම රසයි. මෙන්න මේ ගෝකයෙක් ඇවිල්ලා නෙවෙයි කියලා. ගස් ගෙවලයක්. මේ එකපාර යාළුවේ මම හදන්න ඕන ඔක්කොම මගේ අය අයද? දැන් මේ සුබ මොහොතින් රෝල් කරලා ගහ ගන්න Here's your ඔබේ order. කටේ. එන්න එපා. Delicious as එන්න එපා ඔබ. always. ඒ තමයි. Oh no. අනේ ලොකු අයියේ මගේ පුතේ කොහොමද ජීවිතේ? ඔව්. ඒ අම්මෝ මූස් මරන සද්දේ ඇහෙනවා මට. අනේ අපි මේ ගැන කතා කරලා විසඳමු. අනේ යන්න දවල් නම. දුව මේ මුගේ මූණේ කැත. ඔයා මං ෂවර්මා කෑල්ල උත් දුන්නා නේ ඇයි ඔය මං Oh my God. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මේ තමයි වීඩියෝ එකෙන් මම ගත්තේ ඈ 85 තව එන්ඩින් හතරක් තියෙනවද? හරි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔයා ඊළඟ එන්ඩින් හතරක් ඕන නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් 10ක් තියෙන්න ඕනේ. තිබෙන අමන් දෙන්න ඊළඟ වීඩියෝ අයියෝ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අද අපේ වීඩියෝ ඉවරයි. ඔයගොල්ලන්ට සුබ දවසක්..